ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම techsaralk YouTube channel එකට. ඉතින් මේ python tkinter projects ගැන කතා කරන වීඩියෝ series එකේ මට මතක විදිහට පස්වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. මට මතක විදිහට. හොඳයි. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ඇත්තටම මේ වගේ software එකක් හදාගන්නේ කොහොමද කියන එක ගැන. අපි මෙතන හදලා තිබ්බේ මෙතන ජීව එකක් හදලා ඊට පස්සේ මේ විදිහට දැනට ඔප්ෂන්ස් දාගෙන The current time is 2:18 a.m. ටයිම් එක දැනගන්න සහ ඩේට් එක දැනගන්න. ඉතින් අපි ඒ විදිහට දැනට හැදුවේ. ඉතින් අද වීඩියෝ එක හදන්න යන්නේ මෙන්න මේ අපි ප්‍රෝග්‍රෑම් එක ඕපන් කරනකොට අපිට greetings එකක් greeting එකක් දෙන්නේ කොහොමද කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ greeting message එකක් දෙන්නේ කොහොමද? අන්න ඒතර කෝඩ් එක හදන්නේ කොහොමද කියන එක තමයි අද කතා කරන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝට යමු. රයිට් VS Code පැත්තට ආවා. ඉතින් දැන් හදන්න යන්නේ මේ greeting කියන කොටස නේ. ඉතින් මම මේකට වෙනම section එකක් හදා ගන්නවා. greeting කියලා දෙන්න. හොඳයි. මුලින්ම මට දැන් අරගන්න ඕනේ good morning, good afternoon, good evening අන්න ඒ වගේ කෝඩ් එකක්. කියන්නේ අන්න එක දැනගන්න කෝඩ් එක ලියන්න ඕනේ. ඉතින් මම ඒක වෙලා වෙන හින්දා මෙන්න මේ විදිහට දාගත්තා. පොඩි වලක් ගිහිල්ලා මේක හදන්න. හරි. ඉතින් මෙතනින් කරලා තියෙන්නේ මම මේක එක්ස්ප්ලেইন කරන්න. අව කියලා වෙරියබල් එකක් හදාගත්තා. මොකද අරගන්න ඕනේ පැය ගන්න. මොකද අපි පැය ගන්න ඉන්නේ good morning කියන්නේ උදෑසන දහවල් සවස තීරණය කරන්නේ. අපි පැය ගන්න තමයි ඒක තීරණය කරන්නේ. ඉතින් අන්න ඒකින්ද අව කියලා වෙරියබල් එකක් හදාගත්තා. ඊට පස්සේ datetime.datetime.now.hour කියලා මෙන්න property call කරලා තියෙනවා. මෙතනින් කරලා තින්නේ මේ දැන් පැය ගන්න අරගන්න එක. වෙලාවේ පැය ගන්න විතරක් වෙන් කරලා ගන්න එක තමයි මෙතනදි කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ පැය ගන්නට අනුව කැල්කියුලේෂන් එකක් කරලා තින්නේ. ඒ කියන්නේ මේ අව වල තියෙන වැලියු එක බිඳුවට වඩා වැඩි නම් ඒ වගේම අව වල තියෙන වැලියු එක 12ට අඩුයි නම් ඒ කියන්නේ අපි උදේ පාන්දර 12ත් දවල් වරුක කියන්නේ 12ට කලින් වෙලාවකුත් අතරනේ අපි good morning කියන්නේ. කියන්නේ 12ට කලින් දවල් 12ට කලින් අපි good morning කියන්නේ සාමාන්‍යයෙන්. අන්න ඒක තමයි මෙතනින් කරලා තින්නේ. එහෙම 12ට කලින් වෙලාවක් නම් message එක good morning කියලා දීලා තියෙනවා. ඊට පස්සේ එහෙම වෙන්නේ නැත්නම් elif යට තියලා තිනවා අවවල value එක 12යි සහ අවවල value එක 17. 17 කියන්නේ මෙන්න මේ පැය 24ක මේදී 17 කියන්නේ 16 කියන්නේ 5. හවස 5ත් අතර වෙලාවක් නම් උදේ 12ත් උදේ කියන්නේ දවල් 12ත් හවස 5ත් අතර වෙලාවක් නම් good afternoon. ඊට පස්සේ හවස 5ත් රෑ 10ත් අතර නම් good evening. සාමාන්‍යයෙන් පැය රෑ 10ට අපි good morning කියන්නේ නැහැ නේ. අනේ good night නේ කියන්නේ. කියනවා විතර දෙන්නම් 19ක් වගේ. 19 හරියන්නේ නැහැ. 20ක්ම දෙන්න. 20 කියන්නේ 8ක්. 8යි වෙලාව. හවස 5ත් රෑ 8ත් අතර වෙලාව good evening. අපි හිතමු වඩාත් අතර මේක මතක නැහැ මේ කොහොමද දෙන්නේ කියලා. මම ඉතින් ඔය දන්න විදිහට හැදුවා. ඊට පස්සේ එහෙම මේකත් නෙවෙයි නම් අපි මේක ස්කිප් කරන්න කියලා දෙන්න. හොඳයි අපි දැන් හදන්නනේ greeting නේ. ඔන්න බලන්න මම දැන් කරන වැඩි. talk කියලා දෙන්න. මොකද දැන් මේ කතා කරන්න නෑ අවශ්‍ය ඉන්න talk කියලා දෙන්න. මුලින්ම hello කොහොමද මේ format එක දෙන්නේ? ඔයාලට හිතන විදිහක් දාන්න පුළුවන් නැත්නම් මම දෙන්න මේ විදිහට. msg මුලින්ම එකට කන්කට් කරනවා good morning it's දැන් වෙලාව අන්න ඒකට දෙන්න යන්නේ. බලන්න දැන් කරන වැඩි good morning ඊට පස්සේ it's කියලා දෙන්න ඕනේ it's මෙතන දෙන්න ආයි කන්කට් කරන්න ඕනේ good morning it's දැන් වෙලාව දැනගන්න ඕනේ. කියන්නේ good morning දැන් වෙලාව මෙච්චරයි කියලා දැනගන්න ඕනේ. ඒකට කරන්න තියෙන්නේ
අපි මේක මෙතනින් අරගමු නැත්තම් ටයිප් කරන්න ගියාම හරි කම්මැලි මට. නොතෙන්දි කොපි එකක් දාගෙන මෙතනට පේස්ට් එකක් දාගත්තා. හරි. මම දැන් මෙයා කීන හිතේ දැන් හිතමු දැන් මේකට අනුව නම් good morning. Good morning. It's 2:25 pm කියලා දැන් මෙයා දැන් කියන්නේ. අපි බලමුනේ. හරි. දැන් මේක රන් කරලා බලමු. Good morning, it's 2:25 a.m. නෙමෙයි. මට දැන් ඇහෙන්නේ නැති. එයා අදාළ greeting එක අපිට කිව්වා. ඉතින් මේක තව පොඩ්ඩක් extend කරන්න ඕනේ. අපි තව දැන් ලියමු. talk. තව මොනවද දෙන්නේ? good morning is hello. කොටෙෂන් දාන්න අවතුණා. එයා දැන් අපිට කතා කරන්න. hello දැන් මගේ නම දසුන් නම් hello දසුන්. ඒ විදිහට කතා කරවන්න අවශ්‍යයි. ඉතින් අන්න ඒකට කෝඩ් එක ලියන්න ඕනේ. ඒක පොඩ්ඩක් විශේෂ දෙයක්. අන්න ඒක මේක දැන් මෙතන ඉඳලා හොඳට බලා ගන්න. අපිට අවශ්‍ය නම් මොඩියුල් එකක්. මේක ඇත්තටම අවශ්‍යයි මේ ක්‍රමයේදී නම් නැත්නම් ඒක නැතුව වෙන ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. අලුත් මොඩියුල් එකක් අවශ්‍ය වෙනවා. PSUtil. PSUtil කියලා අපි කියනවා. අන්නේ මොඩියුල් එක ඉන්ස්ටෝල් කරන්න ඕනේ. ඒක කරන්න විදිහට pip install PSUtil මේක ටයිප් කරලා එන්ටර් කරන්න. මට මෙසේජ් එකක් එනවා requirement already satisfied කියලා. මොකද ඉතින් මම මේක කලින්ම ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. හොඳයි. ඉතින් ඒතර ඉන්ස්ටෝල් කරගෙන දැන් මෙයා ගෙන්න ගන්න ඕන අපේ කෝඩ් එකට. import PSUtil. හරි. මොන PSUtil අපි ගෙන්න ගත්ත අපේ කෝඩ් එකට. දැන් කරන්න තියෙන්නේ ටිකක් විශේෂ වැඩ. ඉතින් පොඩ්ඩක් ඉඩ හදාගත්තා. දැන් මට මෙතනින් ගෙන්නන්න ඕනේ අපේ Windows වල user accounts හදපුවා ගෙන්න ගන්න. කියන්නේ Windows operating system එකේ හදපු user accounts ටික ගෙන්න ගන්නයි අපි දැන් කෝඩ් එක ලියන්න ඕනේ. බලන්න. මුලින් variable එක හදන්නවා users කියලා. ඊට පස්සේ අපි දැන් මේ PSUtil කියන class එක method එක module එක call කරන්න යන්නේ PSUtil.users කියන class එක ගෙන්න ගත්තා. class එක නෙවෙයි අතර මේක function එකක්. කියන්නේ method එකක්. මෙතන කෝඩ් එක ලියන්න තියෙන්නේ. දැන් අපි බලමු අපි මේක print කරලා. print users users. හරි. අපි දැන් පොඩ්ඩක් බලමු මේක print කරලා. වෙලාව යන හින්දා මම පොඩ්ඩක් මෙයාව කමෙන්ට් කර ගන්න. නැත්නම් මෙයා මේක කියවල ඉවරනට පස්සේ මේ ඔක්කොම වැඩේ වෙන්නේ. හරි. මට ඔන්න අවුට්පුට් එකක් ලැබුණා මෙතෙන්දී. බලන්න මෙතන list එකක් output කරලා තිනවා මෙයා. list එකක්. s user name equal දසුන්නetsara. terminal none host none started බල කියලා තිනවා. pid none කියලා පෙන්නනවා. ඉතින් දැන් මට මෙතෙන්දී අවශ්‍ය වෙන්නේ මේ දසුන්නetsara කියන වචනේ විතරයිනේ. ඉතින් අන්න ඒක මෙතනින් වෙන් කරගන්න අවශ්‍ය නිසා අපි දැන් පාවිච්චි කරනවා string slicing කියන දේ. ඉතින් මේ string slicing කරන නම් බලන්න මෙතන data type දෙකක් තියෙනවා. බලන්න මෙතන මුලින්ම තියෙනවා list එකක්. කොටු වරහණින් කියන්නේ list එකක්. සාමාන්‍ය වරහණින් කියන්නේ tuple එකක්. tuple කියලා කියන tuple කියලා කියන කැමරාවක් කියනවා. දැන් අපි වෙන් කරගන්න ඕනේ මෙන්න මේ දසුන්නetsara කියන එක. කියන්නේ මගේ නමනේ. දැන් ඔයා කම්පියුටර් එකේ නම් මේ මෙතන තියෙන වෙන නමක්. හොඳයි. ඉතින් අන්න ඒක කරන්න අවශ්‍ය හින්දා මෙතෙන්දි පොඩි දෙයක් කරනවා. මෙතෙන්දි කොටු වරහන් මන් දානවා. list slicing කරන්නේ මෙතෙන්දි. list එකක් දැන් slice කරන්න යන්නේ. හරි. මෙන්න මෙතෙන්ට මම බිංදුව කියලා දැම්මා. දැන් අපි මේ run කරමු. මට output එක නම් එනවා මෙන්න මේ විදිහට. s username blah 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 හතන්දරයක් එනවා. කියන්නේ අර තිබ්බ කොටු වරහන අයින් වෙලා ගිහින් තියෙනවා. දැන් list එක අයින් වෙලා තියෙනවා. දැන් තියෙන tuple එක. දැන් tuple එකත් අපි slice කරන්න ඕනේ. අන්න ඒකට ආයි මම ඉස්සෙල්ලා වගේම එතෙන්ටම කොටු වරහන ඇතුළේ බිංදුව දැම්මා. ඒ කියන්නේ මෙතෙන්දී අදහස් කරන්නේ list එකේ බිංදුව වෙන්නේ. ඒ කියන්නේ පළවෙනි element එකේ ඇතුළේ තියෙන tuple එකේ ඇතුළේ තියෙන පළවෙනි element එක ගන්න එකයි දෙදි කරන්නේ. කියන්නේ list එකේ පළවෙනි
element එක වෙන්නේ මෙන්න මේ tuple එක ඇතුලේ තියෙන පළවෙනි element එක ගෙන්න ගන්න එක දැන් කරලා තියෙන්නේ. හරි. ඔන්න දැන් මේක run කරවලු. මේක close කරන්න බෑ. හරි. තාම run වෙන්නේ නෑනේ. හරි. ඔන්න බලන්න මට output එක ලැබිලා තියෙනවා මෙන්න මෙතන දසුන්නත්සර කියලා. එතන මම මේක තමයි කරන්න ඕනේ. මේ දසුන්නත්සර කියන වචන ගෙන්න ගන්න එකයි මට කරගන්න අවශ්‍ය වුණේ. දැන් ඉතින් මට ගොඩක් සරලයි. හරි. දැන් මට අවශ්‍යයි දසුන්නත්සර නම් දෙකක්නේ. වචන දෙකක්. මේ වචන දෙකේ පළවෙනි නම විතර වෙන් කරන්න. අපි සාමාන්‍ය කෙනෙක්ට greet කරනකොට hello දසුන් hello නවීන්. ඒදෙන කියන්නේ පළවෙනි වචන විතර නම් දෙකේ පළවෙනි වචන විතරයි කියන්නේ. ඉතින් අන්න ඒක කරන්න නම් පුංචි දෙයක් කරන්න ඕනේ. මෙතන users කියලා දෙන්නම් replace කරන්න අවශ්‍ය ඉඳලා මෙයා users කියන variable එකේ තියෙන string එක split කරන්න කියනවා. මේකේ දැන් මෙතන split කරනවා කියන්නේ මේ කැලි දෙකකට වෙන් වෙනවා. මේක පෙන්නන්න print users. හරි. දැන් මෙයා run කරන්න. ඩවුන්ලෝඩ් කරන්න ඔන්න බලන්න දසුන් netser කියන වචනේම list එකක් ඇතුලේ දසුන් ඊපස්සේ netser කියලා තියෙනවා. ඔන්න බලන්න මෙතනදී වෙලා තින්නේ list එකක්නේ. list එකක් කැලි දෙකකට වෙන් වෙලා. sorry string එකක් කැලි දෙකකට වෙන් වෙලා list එකක් විදියට. දැන් මට අවශ්‍ය වෙන්නේ පළවෙනි කැලේ විතරයිනේ. කියන්නේ දසුන් කියන වචනේ විතරයිනේ. ඔන්න බලන්න මම දැන් list එක slice කරන්න යන්නේ. මෙතනදී බිංදුව හේතුන. බිංදුව කියන්නේ මට අවශ්‍ය පළවෙනි එලිමන්ට් එක. ඉතින් ඒක විතර බිංදුව කියලා දුන්නා. දැන් බලමු output එක. sorry මට මෙයා close කරන්න අවුතු වුණා. wow ඔන්න මට output එක එනවා දසුන් කියලා විතරක්. මේ දසුන් netser කියලා ඉන්නේ මෙතන මේ print function එකේ. හරි. ඉතින් මට කරගන්න අවශ්‍ය ඕන වෙච්ච වැඩේ වුණා. හරි. දැන් අපි සාමාන්‍ය විදිහට වැඩේ කරමු. talk. දැන් මට වෙන්න ඕනේ hello දසුන්. මේ විදිහට එන්න. මොකද්ද variable නම users hello දසුන් ඊට පස්සේ I am jarvis I am mark කියලා දෙන්න කවන්නේ. අතන මම හදලා දෙන්නේ I am jarvis කියලා කපන්නේ. I am mark කියලා දෙන්නම්කෝ. නම mark නේ. I am mark. හරි දැන් බලමු මෙයා run කළා. මට error එකක් එනවා. හරි මම මෙතන concatenation operator එක දාලා නැහැ. කියන්නේ එකතු කිරීම ලකුණක් දාන්න මොකද variable එකක් සහ string එකක් එකතු කරන්න කියලා මෙතන කියලා තියෙනවා. දැන් බලමු. Good morning, it's 2:33 a.m. Hello Dasun. I am Mark. නියමයි. ඉතින් තසුන් කියන විදිහට පොඩ්ඩක් නමුතු විදිහට කියන්නේ නැත්තේ. ඉතින් ඒක ගණන් ගන්න එපා. ඉතින් ඉංග්‍රීසි නේ. අපේ නම් එක විදිහට කියනවා. ඉතින් ඒක ගණන් ගන්න එපා. ඉතින් ඔයාගේ නම වෙනම කරනමක් වුණා නම් ඔන්න ප්‍රශ්නයක් නැහැ. කියන්නේ ඔයාගේ නම ඉංග්‍රීසි වචනයක් වුණා නම් ඒක ඒ විදිහටම කියනවා. අපේ වචනේ සාමාන්‍ය සිංහල හින්දා. ඉතින් අර ඒ සිංහල විදිහට කියනකොට පොඩ්ඩක් ඉතින් වෙනස් වෙනවා. ඉතින් ඒක ඉච්චර ගණන් ගන්න එපා. හොඳයි. ඉතින් අපි greeting එකත් හදලා ඉවරයි විනාඩි 12කින්. ගොඩක් වෙලා කතා කරව හින්දා වෙන්නේ නැති. මෙච්චර පොඩි කෝඩ් එකකට ගොඩක් කතා කරලා තිනවා. හොඳයි. ඉතින් මට අදට කතා කරන්න අවශ්‍ය වුණේ මෙන්න මේ පොඩි කෝඩ් එක ගැන විතරයි ඇත්තටම. අතන පොඩි කෝඩ් එකක් වුණාට අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා මෙතෙන්දී. if ගැන කතා කරා ඊට පස්සේ වෙනත් මොඩියුල් එකක් යූස් කරන්නේ කොහොමද? ඊට පස්සේ string split කරන්නේ කොහොමද? list එකක් slice කරන්නේ කොහොමද? tuple slice කරන්නේ කොහොමද? ඊට පස්සේ මේ විදිහට concatenation operators දාන්නේ කොහොමද? කියලා ගැන අපි කතා කරා. සහ ඔයගොල්ලෝ ඒ දේවල් ගැන ඉගෙන ගන්නත් ඇති කියලා මම හිතනවා. ඉතින් මොකක්ද දෙයක් තේරුම් නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එක ඔයාලට විවෘතයි. comment එකක් දාන්න. මේක තේරුම් නැහැ මේක තේරුම් නැහැ කියලා මම අනිවාර්යෙන් උදව් කරන්න. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න අවශ්‍ය කරන්න එපා. ඔයාගේ යාළුවන්ට share කරන්න. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න අවශ්‍ය කරන්න එපා. ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝස් කරන share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකමටම හම්බෙමු.